පාර්ලිමේන්තු මන්ත්‍රී කැස්පර්ව එක්සත් ජාතික පක්ෂ සංවිධායක සමන් රත්නප්‍රිය මහතා එම අවස්ථාවට සහභාගී වුණා. එෙහිදී ඔහු මාධ්‍යවේදීන් යොමු කළ ප්‍රශ්නවලටද පිළිතුරු ලබා දුන්නා. මේ මැතිවරණ වර්ෂයේ ආරම්භක මැතිවරණය වෙන්නේ ජනාධිපතිවරණය. අපේ රටේ නීතියක් තියෙනවා. ඒ තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. ඒ අනුව දැන් ඔක්තෝබර් මාසේ 16ට පෙර මේ රටේ නායකයා තෝරන මැතිවරණේ තියන්නට ඕන ජනාධිපතිවරණය. අපි දැන් ලෑස්ති වෙනවා ජනාධිපතිවරණයට. අපි මාතරින් පටන් ගත්තා. ඒ ආදී විවිධ විදිහට ජනයා එකරාශි කරමින් පක්ෂ එකතු කර ගනිමින් සන්ධාන හදමින් මැතිවරණ ක්‍රියාවලිය ඉස්සරහට අරගෙන යනවා. අපි දන්නවා එක්සත් ජාතික පක්ෂයේ නායකයා පොදු අපේක්ෂකයා විදිහට මේ ජනාධිපතිවරණ ඉදිරිපත් වෙනවා. ඔහුට උතුර එකඟ වෙලා තියෙනවා. උතුරත් ඔහුගේ, නැගෙනහිරත් ඔහුගේ. ඒ වගේම අනිකුත් විවිධ ජාතිකත්වයන් නියෝජනය කරන අතිවිශාල පක්ෂ කණ්ඩායමක් ඔහුට එකතු වෙලා තියෙනවා. ඒ හරහා ගත්තම ඔහුගේ ජයග්‍රහණය කාටවත් වළක්වන්න බෑ කියලා.